Milo Sports Academy at the Kadadine, a few but Kela then Nanny, wicket keeping, Emathum, Kadu Rakima Pilibandava. Samane, Ubuhundama, Pandu Rakin Nick in a Puluan, Eva Game, Onama Kanda Amakata, Kadu Rakin Nick, Harima Vadaga, Onama Kanda Amaka, wicket keeper Kela, Venomastana Kadaratinadin, Kadu Rakin Nick Pendu Basa Wing in Nona, Obata Hundra Pandu Rakinna Puluana, Obata Hekiavatino. Wicket keeper කෙනෙක් වෙන්න. සාමාන්‍යයෙන් කණ්ඩායමක ඉන්න හොඳම පන්දු රකින්න තමයි කඩු රකින්නට තෝරා ගන්න. එහෙම නැත්නම් ඔබට හොඳින් පන්දුවට එහාට මෙහාට යන්න පුළුවන් නම් ඔබටත් පුළුවන් කඩු රකින්නෙක් වෙන්න. ඉතින් ඒ නිසා කඩු රකින්නෙක්ටත් අවශ්‍ය සාමාන්‍යයෙන් අපි කතා කරන බේසික් කීපයක්ම තියෙනවා. ඒ නිසා අපි සූදානම් අද දිනේදී ඔබට මේ කඩු රැකීම පිළිබඳ කතා කරන්න. ලෝකේ කඩු රකින්නන් කිහිප දෙනෙක් ගැනත් අපි ඔබට මතක් කරලා දෙනවා. විශේෂයෙන්ම දකුණු අප්‍රිකාවේ මවුක් බවුච ශ්‍රී ලංකාවේ ප්‍රසන්න ජයවර්ධන එවැගේම කුමා සංගක්කාර මහේන්ද්‍ර සිං ධෝනි ඕස්ට්‍රේලියාවේ ගිල් ක්‍රිස් වගේ කඩු රකින්නන් එක් දින ටෙස්ට් මේ ඕනම දෙයක ඉතාමත්ම හොඳ කඩු රකින්නන් හැටියට සඳහන් කරන්න පුළුවන්. ඔබ දන්නවා සාමාන්‍යයෙන් ඕනම දුවද්දි දැවියාමක් වෙන්න පුළුවන් ස්ටම් කිරීමක් සහ දඟපන්දිය වන්නන්ට වේගපන්දිය වන්නන්ට හොඳම උඩපන්දු ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ කඩු රකින්නට. ඒ නිසා අද දින අපි ඔබට කියලා දෙන්න යන්නේ කඩු රකින්නෙක් තුර තිබෙන්නට ඕනේ ඒ වගේම ඉන්නට ඕනේ අවශ්‍ය මොන ආකාරයෙන්ද පන්දුව වෙත යොමු වෙන්නේ මොන ආකාරයෙන්ද ඒ හැම දෙයක්ම හොඳ කඩු රකින්නෙක් වෙන්නට ඔබ දැනගත යුතුයි. අපි දකුණත් පිටිකරුවෙක් නම් ඔබ දන්නවා මේ ඕ ස්ටම්ප් එක මේ මිඩල් ස්ටම්ප් එක මේ ලෙග් ස්ටම්ප් එක කඩු රකින්නාගේ මේ ඇතුළත පාදය හැම වෙලාවම තියෙන්නේ මේ ඕ ස්ටම්ප් එක කෙලින් ඒ තමයි සරලම විදිය කඩු රකින්නෙක් හැටියට වමත් පිටිකරුවෙක් ක්‍රීඩා කරනවා නම් අනිවාර්යෙන්ම ඔහු මේ ආකාරයෙන් ඒ වගේම වමත් පිටිකරුවෙක් ක්‍රීඩා කරනවා නම් මෙන්න මේ ආකාරයෙන් ඇතුළත පාදය හැම වෙලාවම ඕ ස්ටම්ප් එකට කෙලින් තියා ගැනීම තමයි වැදගත්ම දේ. ඒ වගේම කඩු රකින්නෙක් හැටියට මේ ඔබ දකින්නේ ඔහුගේ ඉන්න ආකාරය හැම වෙලාවම සමබරව. අපි කියනවා මේ දනිස් දෙකෙන් ටිකක් නැවිලා ඉදිරියට ඒ වගේම අත් දෙක තියෙන්නෙත් ඉතාමත්ම පහසුවෙන් පන්දුව රැක ගන්නට පුළුවන් ආකාරයට මෙන්න මේ ආකාරයෙන් ඇඟිලි දිග හරමින් තමයි කඩු රකින්නෙක් හැටියට මේ ඔබ දකින්නේ කඩුළු තුන ස්ථානය ඉන් අඟලක් දෙකක් පමණ පිටුපසින් තමයි මේ දඟ පන්දු යවන්නෙක්ට කඩුළු රකින්න ස්ථානය ඉතාමත්ම සරලව පෙන්නුම් කරන්න. මේ ඔබ දකින්නේ සාමාන්‍යයෙන් රයිට් හෑන්ඩ් කෙනෙක් එහෙම නැත්නම් දකුණත් පිටිකරුවේ ක්‍රීඩා කරද්දී කඩු රකින්නාගේ සරලම ඉන්න විදිය මේ ඕස්ටම්ප් එක කෙලින් තමයි ඔහුගේ පාදයේ තියෙන්නේ. ඉතින් එයා සමානව වමත් පිටිකරුවෙක් එහෙම නැත්නම් ලෙෆ්ට් හෑන්ඩ් කෙනෙක් ක්‍රීඩා කරනවා නම් ඒ ආකාරයෙන්ම මේ ඔහුගේ ඇතුළත පාදය හැම වෙලාවම ඕස්ටම්ප් එක කෙලින් තියෙනවා. ඒ වගේම ඔබට පේනවා ඇති පන්දු කඩු රකින්නා ඉන්න ආකාරය දනිස් දෙක ඉදිරියට පැමිණලා තියෙනවා සමබරතාවයෙන් රැක ගන්නවා. ඒ වගේම අත් දෙක තාමත්ම හොඳින් දිග හරමින් පන්දුවක් රැකගන්නට හැම අවස්ථාවකම උඩු තියෙනවා. ඒ වගේම මෙන්න මේ ආකාරයේ ඔබ දකිනවා මෙන්න මේ ඉර. මේ ඉරට ඉදිරියට තමන්ගේ අත් දෙක આવොත් විනිසුරු වරයට පුළුවන් ඒ නිපන්දුවක් හැටියට සඳහන් කරන්න. ඉතින් ඒ නිසා කඩු රකින්නෙක් වුණාම ඉක්මනින් බිමට එන්න ඒ වගේම ඉහළට එන්න පන්දුවේ ඉපිලීම බවුන්ස් එක අපි කියනවා ස්පින් එකත් එක්ක හැකියාව තියෙනට ඕනේ ඉක්මනින් දෙපැත්තට මූ වෙලා පන්දු රැක ගන්න. ඉතින් ඒ නිසා අපි කතා කරපු බැලන්ස් එක ප්‍රතිකරණේ පන්දු යැවීමේ වගේම කඩු රකින්න එකටත් එයා සමානව වැදගත් වෙනවා.